Sri Lanka's most powerful news brand. ජාතික හෙළ උරුමය පක්ෂ කාර්යාලයක් අවිස්සාවෙල්ල උස්නේනියවත්ත ප්‍රදේශයේදී ඊ විවෘත කෙරුණේ අමාත්‍ය පාටලී චම්පික රණවක මහතාගේ ප්‍රධානත්වයෙන්. අද අපිට කියන්න කවුරු හරි සමෘද්ධි නිලධාරියෙක් කවුරු හරි කෙනෙක් කාට හරි කැන්නසින් යනවා නම් දේශපාලනය කරනවා නම් ඡායා රූපේ අරගෙන දියුරුම් පෙස්සමකින් අපට ලබා දෙන්න ඒගොල්ලන්ගේ රැකියාව එතනම අහෝසි මිත්‍රෝ. අද පොලිසියේ කොන්ද කෙලින් කරලා තියෙනවා අපි. හැබැයි අධිකරණයේ අඩුපාඩුවක් තියෙනවා. මොකද්ද? නඩු කල්ලයක්. නඩු ලක්ෂ පහක් පල් වෙනවා. අපේ ජයපේ සහෝදරවරු එහෙම මම දැක්ක පෝස්ටර් එක අහලා තිනවා. පොලිසියයි 400යි කියලා. පොලිසියයි 400යි නතර වෙනවද ජයපේට බලය දුන්නු. 2011 12 පොළොවි හාලුයි දෙකම 100 බෑ. ඒ මොකද ඒ වෙලාවෙත් අවුරුදු එකමාරක නියඟයක් තිබුණා. කන්න හතරක් වවලා නැහැ. හාල් නැහැ. පොල් ගස් ලක්ෂ දෙකක් මැරිලා. පොල් නැහැ. ඉතින් මවන්නද? බන්දුල මහත්තයාට ඇතුළු ආර්ථික මහින්දගේ ගොට්ටන්ට අපි කියන්න ඕනේ ආර්ථිකයේ ඉතිහාසයේ පළවෙනි වතාවට ආණ්ඩුවේ ආදායමෙන් ආණ්ඩුවේ වියදම් පියව ගන්න පුළුවන් රටක් අපි හදලා තියෙනවා.